ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා මේ පිළිබඳ අදහස් පළ කළේ පෞද්ගලික බස් රථ හිමියන් මුහුණ පාන ගැටලු සම්බන්ධයෙන් ජනාධිපති කාර්යාලයේ අද පැවති සාකච්ඡාවකදී. දෛනිකව වාර්තා වන රී අනතුරු සංඛ්‍යාව ඉහළ ගොස් තිබෙනවා. පොලිසිය පවසන්නේ දිනකට පුද්ගල මරණ 7ක් පමණ වාර්තා වන බවයි. ඉන් බොහොමයකට පෞද්ගලික බස් රථද වගකිවිය යුතු බව පෙනී ගොස් තිබෙනවා. මේ පිළිබඳ දැඩි අවධානය යොමු කර අනතුරු අඩු කිරීමට පියවර ගන්නා ලෙස ජනාධිපතිතුමා අදාළ අංශ වෙත දැනුම් දුන්නා. බස් රථ සංගම් මෙහිදී පෙන්වා දුන්නේ විවිධ හේතුන් මත ඇතැම් පිරිසවලට මුදල් ගෙවීමට පෞද්ගලික බස් රථ හිමියන්ට සිදුව ඇති බවයි. ඒ පිළිබඳ වැඩිදුර කරුණු විමසූ ජනාධිපතිතුමා එවැනි ගෙවීම් වහම නතර කිරීමට පියවර ගන්නා ලෙස නිලධාරීන්ට දැනුම් දුන්නා. ගමනාගමන මණ්ඩල බස් රථවලට මෙන්ම පෞද්ගලික සහ පාසල් බස් රථවලට වෙනම වර්ණයක් තිබීමේ වැදගත්කමද ජනාධිපතිතුමා අවධාරණය කළා. කොවිඩ් 19 වර්ධනයේට සෞඛ්‍යාංශ ලබා දී ඇති උපදෙස් පිළිපදමින් ආසන සංඛ්‍යාවට පමණක් මගින් සීමා කළ යුතු බවද ජනාධිපතිතුමා සඳහන් කළා. මගී සංඛ්‍යාව සීමා කිරීමට රාජ්‍ය සහ පෞද්ගලික අංශයේ සේවා ආරම්භන වේලාව සංශෝධනයටද තීරණය කෙරුණා. ඇඳිරි නීතිය පැවති කාල සීමාවේ ධාවනය නොකිරීම නිසා බස් රථවල හටගෙන ඇති දෝෂ අලුත් වැඩියාවට රුපියල් ලක්ෂ 3ක ණයක් ලබා දීම පිළිබඳවද සාකච්ඡා කරනු ලැබුවා. දුරගමන් සේවා බස් රථ විවේකයේ සඳහා නතර කරන ආපන ශාලාවල පවිත්‍රතාව පිළිබඳවද තදින්ම සැලකිලිමත් වන ලෙසයි ජනාධිපතිතුමා නිලධාරීන්ට දැනුම් දුන්නේ. මගී සුවපහසුවට ප්‍රමුඛත්වය දෙමින් ඉහළ ප්‍රමිතියෙන් යුත් බස් රථ ධාවනයට එක්කිරීම මෙහිදී එළඹුණු තවත් තීරණයක්. ජනාධිපතිතුමා සමග පැවති සාකච්ඡාවෙන් අනතුරුව අමාත්‍ය මහින්ද අමරවීර මහතා අද සවස මාධ්‍ය හමුවකට එක්ුණා. ඊයේ දිනේ අපි සාමාන්‍ය පරිදි බස් රථ ගමනාගමනය කරන්න අවසර ලබා දුන්නා. මේ වෙලාවේ සඳහන් කළ යුතු වෙනවා එය 95% සාර්ථක වුණා. සමහර ස්ථානවල විතරක් යම් යම් ගැටලු ඇති වෙලා තිබෙනවා. අපි ඉදිරි දිනවලදී මේ තත්ත්වය සම්පූර්ණ කරන්න අවශ්‍ය සියලුම පියවර ගන්නවා. කිසිසේත් අපිට ආසන සංඛ්‍යාවට වැඩියෙන් මහජනයාට ගමන් කරන්න අවස්ථාව හිමි වෙන්නේ නැහැ. එසා අනිවාර්යයෙන්ම ආසන සංඛ්‍යාවට පමණයි ගමන් කළ යුතු වෙන්නේ. ඒ වගේම අනිකුත් මුඛ ආවරණ ඇතුළු ඒ සියලු ආරක්ෂක විධිවිධාන සහිතව තමයි ඒ කටයුතු සිදු කළ යුතු වෙන්නේ. ඒ වගේම අද වෙනකොට අපිට වාර්තා වුණා සමහර තැන්වලින් ආසන සංඛ්‍යාවට වඩා මගින් රැම් රැගෙන යාම පිළිබඳව මම දැන් සභාපතිතුමාට උපදෙස් ලබා දුන්නා. ඒ අයට එරෙහිව සම්පූර්ණ පනතේ විධිවිධාන අනුව ක්‍රියාත්මක වෙන්න කියලා අපි මේ පිළිබඳව තදින්ම ක්‍රියාත්මක වෙනවා. මේ අතර දුම්රිය සාමාන්‍ය අධිකාරී ඩිලන්ත ප්‍රනාන්දු මහතා සඳහන් කළේ අද දින කාර්යාල දුම්රිය 49ක් ධාවනය කරන බවයි. සීලම දුම්රියන් මේ වන විට සේවය යෙදෙමින් පවතිනවා. එලෙසම අද දින රාත්‍රියේ තැපිලි දුම්රියන් සියල්ලම ධාවනය කිරීමට අවශ්‍ය කටයුතු සලස්සලා තියෙනවා. ඉදිරියේදී දැනට ධාවනය නොවන නගරාන්තර සීකරගාමී දුම්රිය වන ගල්කිස්ස කංකසන්තුරේ දුම්රියත් දෙනුවර මැරකේ දුම්රියත් මගින්ගේ අවශ්‍යතාවය මත ඉදිරියේ ධාවනය කිරීම සඳහා අවශ්‍ය පියවර ගන්න ලබනවා.